පාරහදා ගැනීම එවැනි දේවල් වලට පමණක් ඡන්දය ලබා දෙන ස්වභාවය තවමත් ප්‍රධාන ලක්ෂණය වශයෙන් ගම්මල තිබුණට ඒක එන්න එන්න අඩු වෙනවා. පහුගිය අවුරුදු 20 වගේ ඇතුළත අපි ගත්තා. අපිට විශ්වාසයක් තිබෙනවා අඩුම ගානේ දැන් ලක්ෂ 160ක් ඡන්දදායකයෝ. ඔකෙන් ලක්ෂ 20ක් විතර ඡන්ද දාන්න වෙන්නේ නැහැ. ඒක සා එන්නේ නැහැ. අපි ලක්ෂ 140ක් ගත්ත ඉන්නේ ඡන්ද දාවි කියලා විශ්වාස කරොත් 180ක්. එතකොට ඒකෙන් සාමාන්‍යයෙන් කියන්න පුළුවන් පක්ෂගත කැපුවත් කට්ටිය, පුවත් කොළඩින් රතු ඒ කට්ටිය ලක්ෂ 90ක වගේ සීමාවේ තමයි තිබෙන්නේ. ලක්ෂ 50ක පමණ පාවන ඡන්දයක පිරිසක් පසුගිය අවුරුදු 20 ඇතුළතදී හැදිලා තියෙනවා. ඔවුන් පක්ෂය වෙනස් කරනවා ප්‍රධාන මැතිවරණයෙන් මැතිවරණයට.